අපි අද මේ උදේ පාන්දරම විශේෂ හෙළිදරව්වක් කරන්න සූදානම් වෙනවා. ලංකාවේ ත්‍රිවිධ හමුදාවේ පොලිසියේ සහ සිවිල් ආරක්ෂක සේවයේ සේවය නියුතු ඉඳලා විශ්‍රාමගත්තු සෙබල සහෝදරයන් රුසියානු යුක්‍රේන් යුද්ධයට මිනිස් ජාවාරම් කරුවන් විසින් රවටලා පිටරටට යවන එක පිළිබඳව මේ දවස්වල හෙළිදරව්වක් කළා. එහි ඊළඟ අවස්ථාව අද උදා වෙලා තිබෙනවා. මේ විදිහට රුසියාවට යවාපු ජාවාරම්කාරයින්ගේ මේ වංචනිකයන්ගේ රැවටිල්ලට අහුවෙච්චි අපේ රණවිරු සහෝදරයෙක් එහෙට ගිහිල්ලා එහෙ දවස් ගාණක් පුහුණු වෙලා ඊට පස්සේ යුද කඳවුරේ සටන් කරන භූමියට යව්වට පස්සේ එතනින් සටන් කරලා ඒ වගේම ඔවුන්ගේ මිදිලා මේ ගැටලුවේ තියෙන භයංකරත්වය, මේ ගැටලුවේ තියෙන අති අමානුෂික සෝචනීය තත්ත්වය හෙළිදරව් කරන්න අද ඉදිරිපත් වෙලා තිබෙනවා. ඔහු රුසියාවේ කිලෝමීටර් දහස් ගාණක් එහෙම ඇවිදලා පාස්පෝට් එකක් නැතුව, ගමන් බලපත්‍රයක් නැතුව, හැඳුනුම් පතක් නැතුව, මුදල් නැතුව ලංකාවේ හමුදාවේ සේවය කරන කාලෙදී ඔහුට ලබා දීලා තිබිච්චි පෞරුෂත්වය තමයි ඔහුව ජීවග්‍රහණයෙන් නැවත ලංකාවට එන්න ඔහුට මාර්ග උපදේශකත්වයේ දීලා තියෙන්නේ, ඒ ආත්ම ශක්තිය දීලා තියෙන්නේ. ඔහු අපි හඳුන්වනවා උපුල් කියලා. මොකද ඔහුගේ අනන්‍යතාවය අපිට නිශ්චිතව හෙළිදරව් කරන්න බෑ. ඔහුගේ ජීවිත අවදානමක් ඔහුට ඇති වෙන ආකාරයට කටයුතු කරන්න බෑ. ඒ නිසා අපි ඔහු උපුල් කියලා හඳුන්වනවා. ඔහුගේ කතාව විතරක් නෙමෙයි, මේ වෙනකොට ලංකාවෙන් එහෙට අරන් ගිහිල්ලා තිනවා. අපි හිතුවා 40යි කියලා, දෙවෙනි දවසේ වෙනකොට අපි හිතුවා 100යි කියලා, තුන්වෙනි දවසේ වෙනකොට අපිට වාර්තා වුණා 140යි කියලා, සතියක් විතර යනකොට අපිට වාර්තා වුණා 200යි කියලා. නමුත් මේ සහෝදරය කියනවා දැන් 800 ඉක්මවපු ප්‍රමාණයක් ලංකාවෙන් ගිහිල්ලා තිනවා කියලා. මම යුද හමුදාවේ විශ්‍රාමික සෙබලෙක්. මම 2024යි 2016 වෙනිදා මම රටෙන් යුද හමුදාවට සම්බන්ධ යුද හමුදාවේ විශ්‍රාමික ගිය දැනට මේජර් විජේ බණ්ඩාර, බන්දුල, සරත් හුණුකුඹුර, ජගත්, අජිත් ඒ කියන කට්ටිය විසින් අපිව මේ රුසියාවේ වැඩි මුදලකට පඩි දෙනවා කියලා, මේ වගේ බොරු දේවල් ගොඩාක් දේවල් කියලා අපිට ඒ පුරවැසිභාවේ ලබා දෙනවා. සියලුම දේවල් මේ විදිහට අපිව පන්ට්ලයින් වලට දාන්නේ, අපිට කඳවුරු ඇතුලේ රාජකාරි පමණයි කරන්න තියෙන්නේ කියලා. ඉතින් අපි ගොඩාක් ඒ විශ්වාස කරා අපේ ජ්‍යෙෂ්ඨ නිලධාරිය එතන ගොඩක් හිටපු නිසා. නමුත් ඒගොල්ලෝ ගොඩාක් අවස්ථාවලදී කිව්වේ ජෙන්ඩර් රණවක කියන අපේ ජ්‍යෙෂ්ඨ නිලධාරියත් එතන ඉන්නවා කියලා. නමුත් කිසි විටක ඔහු අපිට ඉදිරියට පැමිණියේ නැහැ. මේජර් විජේ බණ්ඩාර VI විජේ බාර රෙජිමෙන්තුවට අයත් එක්කෙනා තමයි සියලුම දේවල් ඕගනයිස් කරලා වාරිපොළ ප්‍රදේශයේ සුම් මීටින් තියලා අපි මේකෙන් ගොඩාක් විශේෂ බලකාය සහ කමාන්ඩෝ එකේ යන සියලු මේ යුනිට් ඒකාබද්ධ වෙන විදිහට තමයි අපි ඔක්කොම 34 දෙනෙක් ඉස්සල්ලාම මුලින් මෙහෙන් ගියා. ඊට පස්සේ අපිට ඉස්සල්ලාම එහෙ ගිහිල්ලා ඉඳ තිබ්බේ මේ හොටෙල් වල ඉිටියර පස්සේ මෙයාලා දවස් 5කට පස්සේ මෙයාලා අපිට දෙමළ මිනිස්සුත් තමයිෙන් අපි ඉස්සල්ලාම බාරගත්තේ. ඊට පස්සේ යාලා අපිට මේ හොටෙල් වල කණ්ඩ දෙදී එහෙම කෝවිල් වල අනම්මනම් තියාගත්තා. ඊට පස්සේ අපි බාර දුන්නා වැග්නට් කියන පුලි හමුදාවේ එක්කෙනෙක් ඇවිල්ලා ලෝය කෙනෙක් එක්ක ඇග්‍රිමන්ට් එකක් අස්සම් කරා. ඒ ඇග්‍රිමන්ට් එක අනුව අපිව පුහුණු පාසලකට ගෙනිත්තා. රොස්ටෝ කියලා පුහුණු පාසලක් තියෙනවා. එතන තනිකරම ගොඩක් තියෙන අපායක්. සාමාන්‍යයෙන් නාණ්ඩ සතියකට ඉරිදා වගේ දවසකට විතරයි වතුර එන්නේ. ඊට අමතරව මේ කෑම බීම සෑම දෙයක්ම ඉතින් මේ ලංකාවේ අපේ යුද පිටිය ගත්තොත් එහෙම යුද පිටියේ තියෙන මේ එකක්වත් එතන මේ විදිහට කිසිම දෙයක් නැහැ. කිසිම ටොයිලට් වැසිකිලි පහසුකමක්ම කිසිම දෙයක් නැහැ. ඉතින් අසීරුවෙන් අපි දින 14ක් එහෙ පාඨමාලාව කරලා ඊට පස්සේ අපි ලයින් එකට ගෙනිච්චා. ලයින් එකට ගෙනහිල්ලා කෙලින්ම අපි දැන් 34 දෙනා කෙලින්මකෝ අපි කැම්ප් හෙල්ප් ඇවිල්ලා තියෙන්නේ. අපිට මේ කඳවුරු මේ ඇතුළත පමණයි රාජකාරි තියෙන්නේ කියලා අපි එතන වයිවාරණ විදිහට අපි ඒගොල්ලන්ට දන්න භාෂාව වලින් පරිවර්තනය කරා. නමුත් ඒගොල්ලෝ කිව්වේ නෑ, මේකට අරගෙන තියෙන්නේ කුලී හමුදාවකට අරගෙන තියෙන්නේ, ඔයාලට මෙහෙ 125ක් ගෙවලා ඔයාලා වරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපි තේරුම් කරලා දුන්නා අපි ඔයාලගෙන් 125ක් අරගෙන නෙමෙයි ආවේ, අපි ලංකාවෙන් 116ක් 118ක් අපි වියදම් කරලා මේ වෙනතුරු අපි ඇවිල්ලා තියෙන්නේ ඔයාලගේ මේ කියන කැම්ප් හෙල්ප. අපිත් කඳුරු අපිත් ශ්‍රී ලංකාමිකේ තුවාල වෙලා කැසුවල්ටි සොල්දාදු අපි සියලුම දෙනා ඇවිල්ලා ඉන්නේ. අපි ඔයාලා රටට මේ
අදරේ වලග රටේ මේ වගේ කඳුරු සීමා ඇතුළේ තියෙන රාජකාරි කරන්න තමයි අපි අවිලා ඉන්නේ කියලා අපි එතන දිගින් දිගටම යාල එක්ක තර්ක කරා. ඊට පස්සේ යාලා කරේ අපිව 34 දෙනා එකට හිටියොත් මේක ගැටලුවක් වෙන නිසා අපිව කුඩා කණ්ඩායම් වලට කැඩුවා. 11 වගේ ටීම් තුනකට විතර වගේ කැඩුවා. කඩලා පළවෙනි ටීම් එක සහ දෙවෙනි ටීම් එක තුන්වෙනි ටීම් එක කියලා මෙයාලා දැන් අපිට දැන් අපි බලෙන් අතර දුන්නා. ඊට පස්සේ අපි කිව්වා අපි අවි ගන්න නැහැ කියලා. අපි අවි අරගෙන ලයින් එකෙන් ඉස්සරහට යනවා නම් අපිට ලංකාවට යන්න දෙන්න කියලා. ඊට පස්සේ යාලා කිව්වේ මේකට ආවට පස්සේ ආයේ ලංකාවට ඇවිල්ලක් නැහැ. ඔයාලා ඇග්‍රීමන්ට් අස්සම් කරලා දෙන්න. අපි කිව්වා අපිට සිංහලෙන් ඉංග්‍රීසි වලින්වත් නෙමෙයි ඇග්‍රීමන්ට් දුන්නේ රසියන් භාෂාවෙන්. අපිත් ඒක එතනට ඇවිල්ලා හිටියා ඉන්දියන් ලේඩි කෙනෙක්. එයා සාමාන්‍ය ලෝය කෙනෙක්ගේ ස්වරූපයක් කරගෙන තමයි එතන හිටියේ. ඊට පස්සේ එයා කිව්වා මෙතන තියෙන ඔයාලට කඳුරු ඇතුලේ රාජකාරි පමණයි කරන්න තියෙන්නේ. ඒක නිසා බය වෙන්නේ නැතුව මේව අස්සම් කරන්න. මොකද ඒ වෙලාවේ අපිත් ගොඩාක් අසරණ වෙලා හිටියේ. අපි ඊට පස්සේ එතන මේ ලීකෙවිලි අස්සම් කරා. අස්සම් කරාට පස්සේ මෙයාලා අපිව කෙලින්ම රෑ පොඩි වෑන් කෑල් එක දාගෙන අපි ඉස්සල්ලාම 11 දෙනෙක් අරන් ගියා ට්‍රක් එකක. ඊට පස්සේ ආයෙ රෑ 9ට විතර ආයෙ 11 දෙනෙක් අරන් ගියා. ඊට පස්සේ මාර්තු 14 වෙනිදා රෑ මාවයි තව 7 දෙනෙක්ව වෑන් එකක දාගෙන අරන් ගියා. අපි දන්නේ නැහැ යනකම් කොහාට තරයි යන්නේ කියලා. ඊට පස්සේ රුසියන් ආමිය කල්ලගත්ත ඩොනෙස් කියලා නගරයක් තියෙනවා. ඒ නගරේ ඉඳගෙන කිලෝමීටර 20ක් විතර එහා පැත්තේ තියෙනවා ලයින් එක. දොස්සේ රෑ 8ට 14 වෙනිදා 8ට විතරේ ලයින් එකට එක්කන් ගිහිල්ලා මෙයාලා ඒ එකයි අද්දි අපි දැනගත්ත මේ ලයින් එක කියලා. එතන තනිකරම තුවාල වෙච්ච කට්ටිය සහ මැරිච්ච කට්ටිය හැමතැනම ඉන්නවා. ඊට පස්සේ ඒ අවස්ථාවේ අපිට එතනින් අවියක් ගන්න බෑ කියන්න තරම් ශක්තියක් නැහැ. එතන අවියක් ගන්න බෑ කිව්වොත් වෙඩි තියලා ඉස්සරහ ලයින් එකට දාන සයිස් එකේ තමයි එතන ඉන්නේ. ඒ රටේ ගොඩක් රසියන් ජාතිකයන්ට අයිස් කියන මත්ද්‍රව්‍ය භාවිතා කරන්න කඳුරු ඇතුලේ තහනමක් නැහැ. එතන අයිස් කියන මත්ද්‍රව්‍ය භාවිත කරලා තමයි උන් හැම දෙයක්ම කරන්නේ එයාලගේ මානසිකත්වය සහ ජවය සාදා ගැනීමට. නමුත් එතන ඊට පස්සේ අපි අවි ටික අරගෙන අපි 7 දෙනා ගියා. 7 දෙනා ගියාට පස්සේ අපිට කිව්වේ කෙලින්ම ඔයාලා දවල් ප්‍රෙස් කරන්න ඔයාලට රෑට තියෙන ඔපරේෂන් එකක් කියලා කිව්වා. ඊට පස්සේ රෑ 8ට විතර අපිට කිව්වා බඩු දාගෙන ලැහත් වෙන්න ඔපරේෂන් එකක් තියෙනවා කියලා කිව්වා. ඊට පස්සේ මම කිව්වා දන්න භාෂාවෙන් අපිට මේක ඔපරේෂන් එකක් කිව්වට අපිට ඉස්සරහට යන්න තරම් අපි භාෂාවක් දන්නේ නැහැ, ප්‍රදේශයක් දන්නේ නැහැ, මට භූමිය ගැන බලන්න ඕනේ කියලා. මං ඒ දන්න සෑම දෙනෙකුගෙන්ම ඒ විදිහට මෙයා කරා. ඊට පස්සේ යාලා අපිට සිග්නල් රූම් එකකට එක්කන් ගිහිල්ලා ඩෝනස් එකක් දාලා පෙන්නුවා යන්න තියෙන මේ දුර සහ යන්න තියෙන ඒරියා එක. ඊට පස්සේ බලද්දි එක යුක්‍රේනියන් එකට අයිති අවිගබඩාවක්. එතකොට අපි ඉන්න තැන ඉඳන් කිලෝමීටර් 4-5ක් දුරක යන්න තිබ්බා. මං කිව්වා මෙතන ජීවිත අවදානම් මොනවද තියෙන්නේ කියලා යාලගෙන් ඇහුවාම යාලා කිව්වා කිසිම අවදානම නැහැ, ඩෝනස් වලින් ගහනවා, ස්නයිපර්ස්ලා ඉන්නවා පමණයි කියලා කිව්වේ. ඊට පස්සේ අපි ඇහුවා දැන් අපිට භාෂාවක් දන්නේ නැතුව උතන්ට ලොකේෂන් එකට ගිහිල්ලා ඉඳලා මොකක්ද මෙයා ඉන්නේ නැහැ. ඊට පස්සේ කිව්වා රෂියන් එකේ ඉන්න කෙනෙක් දෙනවා කියලා. බලද්දී රෂියන් එකේ ඉන්න අපේ ලංකාවේ ගත්තොත් එහෙම ආධුනිකයම වගේ එක්කෙනා තමයි එතනට ප්ලේස් කරන්නේ. එතකොට අපි 7 දෙනායි එතන ඉඳලා කොහොම හරි රෑ 12ට විතර බහින්න ගත්තා ඉඩියට. ඒ ලොකු බංකර් එකක් තිබ්බේ. ඒ බංකරෙන් බහිද්දිම බහින්න දෙන්නේ නැහැ. ඩෝනස් 20ක් විතර කොහමත් යුක්‍රේනියන්ස්ලාගේ තියෙනවා. ඊට පස්සේ යුක්‍රේනියන් ඩෝනස් එකකට මගේ සහෝදරයෙක් යාපොස් එකේ හිටියෝ ජානක කියන එක්කෙනා තුවාල වුණා. ඊට පස්සේ අපි නැවත බංකර් එකට පැන්න අනිත් කට්ටිය අඩිය දෙන්නේ ඉස්සරහට පැන්නම තමයි ඩෝනස් එක කෙලින්ම බංකර් එකේ කටට දැම්මේ. ඊට පස්සේ එයාගේ කැසුවල්ටිය දැන් එයා කෑ ගහනවා ඇහෙනවා, කිසි කෙනෙක් ගන්නේ නැහැ. ඊට පස්සේ බහින්නම බෑ. ඩෝනස් කොමාරි එතන 5ක් විතර එක දිගටම කටටයි ඔය වහලෙටයි ඔක්කොම දැම්මා. ඊට පස්සේ කොමාරි අපි පැය භාගයක් විතර දැන් මෙයා කෑ ගහනවා, මේ කෙඳිරි ගාන සද්ද ඇහෙනවා මීටර් 50කින් විතර. ඊට පස්සේ කොහොමරි මායි ගාල්ලේ හිටියා මගේ යාළුවෙක් නේවි එකේ, එයයි ගිහිල්ලා කොහොමරි අපි දෙන්න හෙව්වා. මෙයාව හොයලා බලද්දි මෙයා මුලින් අතර වැටිලා ඉන්නවා. ඒ අවස්ථාවේ ඩෝනා ගැහුවා අපිටත්. ඊට පස්සේ කොහමරි මෙයාව මෙයාගේ බොඩියාම හෙල්මට් පෙපන්න නම් ඔක්කොම විසිකල් ලෙවල්ලා මෙයාව ඇදගෙන ආවා. මුලින් අතර වැටලා තියදී කකුල් දෙකම තුවාල වෙලා හිටියේ. අදට ඒ සහෝදරයා ඉන්නවා ඩොනෙක්ස් හොස්පිටල් එකේ ප්‍රතිකාර ලැබමින්. එතකොට ඊට පස්සේ මෙයාව ගෙනත් තිබ්බ බංකරේට දැම්මා විතරයි. ඊට පස්සේ නැවත අපිට යන්න බෑ එළියට. අපි කිව්වා මේක අවදානම් වැඩි, අපිට මේක අවදාන ජීවි මේ තරම් ජීවිත අවදානමක් කරගෙන යන්න බෑ. මොකද අඩියෙන් අඩිය ඩෝනස් වලින් ගහනවා. එතකොට බට්ටෝ පාත් තනම්මනම් ඔක්කොම තියෙනවා. ඊට පස්සේ කිව්වට පස්සේ කිව්වා නෑ මේ ගමන අද පාන්දර 3 වෙද්දී අපි ඒ බංකර් එකට ගිහිල්ලා ස්ථානගත වෙන්න ඕනේ කියලා කිව්වා. එතකොට කරන්නම දෙයක් නැහැ. ඊට පස්සේ මෙයාලා බංකරේ ඇතුළට අපිට යන්න දෙන්නේ නැහැ. තල්ලු කොල්ලම දාන්න ගෝ ගෝ කියලා තල්ලු කරනවා. තල්ලු කොල්ල ඊට පස්සේ කොහමද අපි ඊට පස්සේ ගියා. යද්දී පළවෙනි තැනම යුක්‍රේනියන් එක්කෙනෙක් අපේ නැති වුණා. ඊට පස්සේ පකිස්තාන් එක්කෙනෙක් තුවාල වුණා.
ඉඩස් අපේ සිංහල එක්කෙනෙක්තව හිටියා යාවත් තුවාල වුණා ඊට පස්සේ කොමරි අපි බඩගාගෙන ඔතනව කියන කිලෝමීටර් 4 හමාරක් විතර වගේ තියෙන යුක්‍රේනින් අවිගබඩාවට පාන්දර 3 හමාර විතර වගේ වෙද්දි කියන්නේ 16 වෙනිදා මාර්තු 16 වෙනිදා එළිවෙන්න තියලා එතනට ඇතුල් වුණා. එතුල් වුණා අපි කැමගෙන හින් තිබ්බේ කොහමරි දවස් දෙකකට විතර අපිට මං දින ගාණක් ඇහුවාට කොච්චර දින ප්‍රමාණයක් ඉන්න වෙනවද ඒක කියන්න තීරණය කරන්න ඉහෙලින් කිව්වා අපිට කියන්න වෙන්නේ නැහැ කිව්වා. ඉතින් අපිට එච්චර දුරක් ඩෝනස් වලින් ගහද්දි ගොඩ විවුර්ත භූමි තියෙන්නේ. ඉතින් මේ කෑහාර වතුර සහ ගොඩක් දුර අරයි යන්න බැරි නිසා අපි අපිට දවස්සකට බමන වගේ තමයි කෑම ටික දුන්නේ. ඊට පස්සේ කොහමරි අපි දැන් එතනට ගියාට පස්සේ ඒක තනිකරම තට්ටු තුනේ කොන්ක්‍රීට් බංකර් එකක් ඒ තට්ටු තුනෙන් තට්ටු දෙකක් පොළොවට දෙකම සමතලාවේ වෙලා තිබ්බේ. ඒතකොට යුක්‍රේනියම් පැත්තෙන් ගහන්නේ ආර්ටිසෙල් සහ අපෙන් ගහන්නේ වයි ඔක්කොම එතනට තමයි වැටුනේ. ඊට පස්සේ අපි කොමාරි ඔතන අල්ලගෙන හිටියා මේ තනිකරම යටට ගිහිල්ලා බැලුවාට පස්සේ තියෙන RPG බෝම්බ නම්මන ඔක්කොම තියෙන යුක්‍රේනියන්ගේ අවිගබඩාව. කරන්න දෙයක් නැහැ දැන් අපේ ලංකාවේ 4 දෙනයි රසියන් එක්කෙනයි ඉන්දියන් තුවාල පකිස්තාන් තුවාල වුණා හිටියා ආතා කියලා එක්කෙනෙක්. එයාව කොහොමරි ඇදගෙන අපි ගියා බංකරේට. බංකරයට ගිහල්ලා එයාගේ තුවාල වලට දැන් අපි දන්න මේ ප්‍රථමාධාර අනුව එයාගේ කෑලි එළියට වගේ තියෙන ඒවා බොහොම අමාරුවෙන් දැන් කොහොමත් ප්‍රතිකාර අපිට ගන්න කවුරුත් එන්නෙත් නැහැ කියන්න අපි දන්නවා. මෙයා මොන රටක මොන ජාතිය වුණා සොල්දාදුවෙක් අපිට එයාව බේර ගැනීමට අවශ්‍ය වෙන නිසා අපි දන්න සෑම විවේකීම් එයාගේ ඇඟේ තියෙන ඩෝනස් කෑලි අයින් කරලා ගොඩක් දුරට බෙහෙත් දාන්න උත්සාහ කරා. නමුත් ඒවා ගොඩක් මේ දරුණුවට තිබ්බා. නමුත් කරන්න දෙයක් නැහැ. එයාලා යද්දි දෙනවා. අපිට බැරි වෙලාවල් ලොකු කැසුවල්ටයක් වුණොත් එහෙම ලොකු ඇල්කොහොල් වගේ ඉන්ජෙක්ෂන් එකක් දෙනවා ඒක විඳගන්න කියලා. ඊට පස්සේ පළවෙනි දවසේ එයාගේ ඉන්ජෙක්ෂන් එක විද්දා. ඊට පස්සේ හැමෝම දවස් 4ට අපි ළඟ තියෙ දැන් මෙයාගේ වේදනාව විවසන්න බැරුව කෑ ගහන නිසා අපේ තියෙන ඉන්ජෙක්ෂන් උත් මෙයාට විදලා 20 වෙනිදා වෙනකන් තියාගත්තා. ඊට පස්සේ 20 වෙනිදා උදේ කිව්වා මගේ සහෝදරයෝ තව දෙන්නෙකුයි මටයි ගැලවිලා එන්න කිව්වා පකිස්තාන් එක්කෙනා එක්ක අපේ තව සොල්දාදුවෙක් තියලා එන්න කිව්වා. එතකොට ඒ වෙලාවේ මගේ හිටියා පර්සි කියලා මගේ යාළුවෙක් හිටියා. එයා ඒ වෙද්දි ගොඩක් පෙඩප් වෙලා හිටියේ. එයා බඩ ගාලා එහෙම ගොඩක් මෙහා වෙලා එයාට එළියට බහැලා ඇවිද ගන්න බැරි සයිස් එකට කකුල් මෙහා වෙලා කැපිලා මෙහා වෙලා හිටියා. ඇත්තටම කියනවා නම් එයා අවුරුදු 53ක් විතර වෙනවා වයසත්. යුද හමුදාව විශ්‍රාම ගිහිල්ලා හිටියේයත්. ඊට පස්සේ එයා කිව්වා මම ඉන්නම් මං රෑ වෙලා කොහොමද ලයින් එකට බඩ ගන්නම් මට මේ දේවරුව මට මේ ඕපන් එක එන්න බෑ ඔයාලා 3 දෙනා එහෙනම් යන්න කිව්වා. ඊට පස්සේ අවදානම අරගෙන අපි ආවා ඉස්සර අපි හිටපු රසියන් ලයින් එකට. කොහමරි උදේ 9 විතර වගේ වෙද්දි ඒ ගහනස්සේ අපි 3 දෙනායි ඒ රසියන් එක්කනයි ආවා. ඊට පස්සේ ආවට පස්සේ කවදාකවත් ඒ රසියන් වල නිලධාරියෙක් ලොකු ලයින් එකක නැහැ. දැන් අපේ රටක ගත්තොත් කෝපල් සහ සාජන් වගේ පුද්ගලයෝ තමයි සියලුම දේවල් හැන්ඩල් කරන්නේ. එතකොට ඒ පුද්ගලයෝ අපිට නැවත දැනුම් දුන්නේ ඔයාලව තව කිලෝමීටර් 1 හමාරක් පිටිපස්සට අරයි යනවා. එතනින් ඉඳන් ඔයාලා රෙස්ට් කරන්න ආයෙ නැවත රෑ ඔයාලට ආම ඇසෝල්ට් එකක් තියෙනවා කියලා කිව්වා. ඊට පස්සේ මාව කිලෝමීටර් 1 හමාරක් අපි පස්සට එක්කන් ගියා. එතකොට දවස් අපි 3කින් විතර දැන් එනිච්ච කෑමක් නැතුව අපි කාලා බීලා හිටියෙත් නැහැ. ඊට පස්සේ අපිට කන්න දුන්නා. අපිට කෑම ටික කාලා මං කිව්වා දැන් මෙතන සිග්නල් කවරේජ් එකක් අපිට කෝල් ගන්න අවශ්‍ය නැහැ. මට දෙවෙනි ඔපරේෂන් එක යනවා නම් මගේ ගෑනු දරුවන්ගේ සහ දෙමාපියන්ගේ ෆොටෝ තියෙනවා මගේ ෆෝන් එකේ. මගේ ෆෝන් එක මගේ අතට දෙන්න නැත්නම් මං දෙවෙනි ඔපරේෂන් එක මං යන්නේ නැහැ කිව්වා. ඔයාලම අපිව මේ කැම කඳුරේ අතුරේ මැරුවත් අපි දෙවෙනි ඔපරේෂන් එක ඔයාලට සාර්ථකව අපෙන් කරගන්න ඕන නම් අපේ ෆෝන් එක දෙන්න. ඔයාලා දන්නවා මෙතන සිග්නල් නැහැ. අපිට අවශ්‍ය තියෙන්නේ අපේ දෙමාපියන්ගේ සහ ගෑනු දරුවන්ගේ ෆොටෝ ටික මොනවල් බැලීම පමණයි දෙවෙනි ඔප් එක යන්න ඉස්සර කියලා. අපි ෆෝන් එක ගත්තා. ඒ වෙද්දිත් මං තීරණය කරලා තිබ්බේ මං දෙවෙනි එක ගිහිල්ලා නිකම් මැරනවට වැඩිය මෙයාලම එක්ක උත්සාහයක් දරලා මැරනවා සාර්ථකයි කියලා මං තීරණයක් කරලා තිබ්බේ. මම කිව්වා මගේ දඩැල්ල සහ ජගත් කියලා මගේ යාළුවෝ දෙන්නෙක් හිටියා. මං ඒ දෙන්නට කිව්වා මේ මං අද මේ මෙයාලා මොන ජාතියේ මේ සිකියුරිටියක් දාලා තිබ්බත් මං අද මෙතනින් පයින්නවා. ඔයාලා දෙන්නත් එනවද මොකද කියන්නේ කියලා. ඊට පස්සේ දෙන්නත් කිව්වා අනේ අපිවත් එක්කයි යන්න කියලා. ඊට පස්සේ මං කිව්වා එහෙනම් මං ඊට පස්සේ මේකට මේ අපිට දැන් එතන ගිහිල්ලා කෑම කාලා රෙස්ට් කරන්න පොඩි ඇඳක් උඩ ඇඳක් වගේ එකක් දුන්නා. ඊට පස්සේ අපි 3 දෙනා මේ ඇඳේ ඉඳගෙන මේකට මේ මොකද දැන් මේක රැයට කරන්නේ කොහොමද පයින්නේ කියන එක කතා වුණා. මං කිව්වා දැන් මේක පයින්නවා නම් ඩෝනස් වලින් අපි අනිවාර්යයෙන්ම හොයනවා. අපි රැය 9ට පැනලා 3 දෙනා පැති 3කට ගිහිල්ලා මේක ඩෝනස් වලින් හොයන නිසා යුක්‍රේනියම් පාළු ගෙවල් වටපිටාවේ සෑමතනම්ම තියෙන්නේ. අපි මීටර් 100ක් 200ක් කවර එකේ ගිහිල්ලා ඒ ගෙදරක පැය 24ක් ඉඳගලා ඒ ඊට පස්සේ පසුදින අපි කොහේ හරි ටවුන් එකකට එකතු වෙලා වයිෆයි වලින් අපි 3 දෙනා නැවත එකතු වෙමු කියලා තමයි තීරණය මං කළා තිබ්බේ. මං සම්පූර්ණම රැ 9ට ඊට පස්සේ
අපිකිවා අපිට ටොයිලට් එකට යන්න ඕනේ කියලා. ඊට පස්සේ අපි එක්කෙනා එක්කෙනා මෙයා ටොයිලට් එකට එක්කයි යනවා. එතනත් අපි දැන් අපි රුසියන් නාමිකට වැඳුනා නම් රුසියන් නාමිකට පැත්තට ආවට පස්සේ අපිට හිරකාරයන්ට වගේ සැලකිය යුතු නෑ. මෙයාලා අපිව ටොයිලට් එකට එක්කයි යන්නත් වෙපන් ස්කොඩ් එකක් එක්ක සෑම දෙයක්ම කරන්න වෙපන් ස්කොඩ් එකක් එක්ක. ඒත් අපි යහුවයි අපිට ඔයාලගේ පැත්තට ආවත් අපිට මේ විදිහට සලකන්නේ කියලා. ඒත් එයාලා කියන්නේ එයාලගේ නිලධාරී යාලට මේ විදිහට තමාලු උපදෙස් දීලා තියෙන්නේ. ඊට පස්සේ මම කිව්වා ඔයාලා එතන දඩල්ල සහ ජගත් කියන එක්කෙනා මේ පම් කරන තැනින් මුත්‍රා කරන තැනින් එහා පැත්තට තාප්පෙන් පනින්න මං ඒ වෙද්දි සෙන්ටියා එක්ක කතාවකට අල්ලගෙන උඩ පෙන්න ඩෝන පෙන්න ඉන්නම් ඔය දෙන්න ටක් ගාලා පැනලා දුවන්න. ඊට පස්සේ මම මේ පැත්තෙන් දුවනවා කිව්වා. ඊට පස්සේ මං ඒ දෙන්නට පනින්න ඇරලා ඒ දෙන්න එක්කෙනෙක් පැන්නා. ඊට පස්සේ දෙවෙනි එක්කෙනා පනින්න යද්දී මෙයා කලබල වෙලා මෙයා ඒ පැත්තට දුවන්න හදද්දි මම මේ පැත්තෙන් පැන්නා. ඊට පස්සේ කොහොම හරි සෙන්ටියා මම පස්සෙන් නවතින්න කිය වෙඩි තියදී එලෙව්වා. ඊට පස්සේ මෙයා කෑ ගහන සද්දෙට වාහන ස්ටාර්ට් කළා. කැම්ප් එකේ පොඩ්ඩක් මෙයා වෙලා කලබල වෙලා ඩෝන්ස් නම්මනම් මෙයා කරන්න තත්ත්වෙට උදා වුණා. ඊට පස්සේ මම මෙයා එක කොහොම හරි මීටර් 300ක් විතර මම දිව්වා. දුවල ඉවරලා මම බිල්ඩ් අප් වලින් යටින් යටින් ගිහිල්ලා මට අත තිබ්බ ගමන් මට දොරක් ඇරුණා. ඒ දොර බලද්දී පරණ යුක්‍රේනියන් වැසියන් ජීවත් වුණ දරමඩුවා. ඊට පස්සේ මම මේ දරමඩුවට ගිහිල්ලා පව්වදා ඒ කියන්නේ මාර්තු 21 වෙනිදා රෑ 9 ඉඳලා 22 උදේ වෙනකන් මම 22 රාත්‍රිය වෙනකන් මම එතන ගත කරා. ඊට පස්සේ පැය 24කින් පස්සේ මම දන්නවා මෙයාලා මාව හොයලා ඇති වෙලා. ඊට පස්සේ මෙයාලා මේ ගැන මෙයා වෙන්නේ නැහැ කියන අදිෂ්ඨානෙන් තමයි මම ඒක මෙයා කරේ. ඊට පස්සේ මම දන්නේ නැහැ එතකොට අනිත් දෙන්න අහු වෙලා කියලා. ඊට පස්සේ කොහොම හරි මම පසුදින රාත්‍රියේ මං පොඩ්ඩක් විපරම් කරාම මට වාහන සද්දයක් ඇහෙනවා මීටර් 600කින් 700කින් විතර. මං ඊට පස්සේ ඒ පැත්තත් මාක් කරගෙන ඉඳලා ඊට පස්සේ මං පසුදින උදේම ඒ පාර තියෙන පැත්තට ගියා. ගියාද්දි බස් වැඩ කරන පාරක් වගේ මං ඒක දැක්කා. බස් හෝල්ට් එකක්ද අපේ ලංකාවේ වගේ බස් හෝල්ට් එකම මේ වගේ හදලා තියෙනවා. ඊට පස්සේ මං ඒ බස් හෝල්ට් එක පිටිපස්සේ ජංගල් පැච් එකට වෙලා පොඩ්ඩක් එතන හිටියා පැයක් විතර. ඊට පස්සේ බස් යනවා විනාඩි 20කට විතර සැරයක් බස් එකක් එතන යනවා නිකන් දැක්කා. ඊට පස්සේ මං එතන බස් හෝල්ට් එකට ගිහිල්ලා ඉඳගෙන හිටියා. ඊට පස්සේ බස් එකක් ආවා. මං දන්නේ නැහැ භාෂාවක් දන්නේ නැහැ කොයි ප්‍රදේශයකට යන්නේ කියන කිසි දෙයක් දන්නේ නැහැ. මට අවශ්‍ය වෙලා තිබ්බේ කඳවුරෙන් දුරට යන ප්‍රදේශයකට යන බස් එක නගින්න පමණයි. ඊට පස්සේ මම බස් එකක් ආවා. එතකොට මං ෆෝන් එක සහ මගේ පර්ස් එක තිබ්බා. මගේ පර්ස් එකේ එදා මගේ රූබල් කියන ඒ රසියන් රාජිකව භාවිත කරන මුදල් වල නෝට්ටු වගේක් තිබ්බා. ඒ රටේ අපේ රටේ වගේ ටිකට් ගන්න නැහැ. බස් එක ඉස්සරහින් තියන්න ඕනේ. මම ඊට පස්සේ එතනිනුත් මුදල් ප්‍රමාණයක් තියලා බස් එකේ අවසානයේ දක්වා ගියා. එතකොට ඒ ඩොනෙස් නගරයට තමයි බස් එක ගිහිල්ලා තියෙන්නේ. ඊට පස්සේ ඩොනෙස් වල ගියාට පස්සේ දැන් මට භාෂාවක් දන්නේ නැහැ. බඩගිනේක මොනවත් කරගන්න කිසිම දෙයක් නැහැ මට. ඊට පස්සේ මගේ ෆෝන් එක ප්‍රමාණයි මම ළඟ තිබ්බේ. නමුත් රුසියන් සිම් තියෙන නිසා මේ යුක්‍රේනියන් පැත්තේ සිම් වල කවරේජ් එක තිබ්බේ නැහැ. ඊට පස්සේ එතන හිටියා ඉස්කෝලේ යන අවුරුදු 16 කතර වගේ ළමයි දෙන්නෙක්. මම ඒ ළමයි දෙන්නට කිව්වා මට Wi-Fi පොඩ්ඩක් ෆෝන් එකට දෙන්න පුළුවන්ද? මට කරදරයක් වෙලා තියෙනවා. මම ශ්‍රී ලංකා ජාතිකයෙක් කියලා මම දන්න ඉංග්‍රීසි වලින් කතා කරලා ඒ දෙන්නට කියලා Wi-Fi ඉල්ලගෙන ඊට පස්සේ මම මුලින්ම කතා කරේ මගේ සහෝදරයාට. මගේ සහෝදරයාට කතා කරලා මගේ සහෝදරයාට කිව්වා මම මේ මෙහෙම තත්ත්වයක ඉන්නේ. මම කඳුකරෙන් මම ඇවිල්ලා ඉන්නේ. මට ලංකාවෙන් රුපියල් 50,000ක්. එතකොට එහෙ ඉන්නවා මනි ට්‍රාන්ස්ෆර් කරන මේ කැම්පස් එකේ ළමයෙක්. ඒ ළමයා මාර්ගයෙන් මගේ බැංකු ගිණුමට මම රූබල් වලට දාගත්තා. දාගෙන මම මුලින්ම කඩේකට ගිහිල්ලා කෑම කෑවා. එතකොට දවස් දෙකක්කට කිට්ටුවේ මම නිර්හාවුරුදු ඇයිතියේ. ඊට පස්සේ කෑම කාලා ඉවරලා මම කිව්වා ඊට පස්සේ මාව මොස්කව් වලට යන බස් එකකට ගිහින් දාන්න කියලා ටැක්සි කාරයෙකුට. එතකොට එයා කිව්වා රූබල් 3,000ක් ඕනේ කියලා. නමුත් මං දන්නේ මොස්කව් වලට પાස්පෝර්ට් එකක් නැතුව යන්න බෑ. බෝඩර් ක්‍රොස් කරන්න තියෙනවා. දැන් අපි ඉන්න තැන ඉඳලා මෙච්චර දුරක් තියෙනවා කියලා කිසිම දෙයක් දන්නේ නැහැ. මං Google එකේ ඊට පස්සේ ගහලා බැලුවාට පස්සේ කිලෝමීටර් 1647ක් ආවා. ඊට පස්සේ ගිහිල්ලා ඇහුවට පස්සේ කිව්වා ඔයාට ටිකට් එකක් මොස්කව් වලට යන්න දෙනවා නම් ඔයාගේ પાස්පෝර්ට් එක නිවැරදිව තියෙන්න ඕනේ. නැත්නම් ඔයාට දෙන්න බෑ කියලා. ඊට පස්සේ මට කරන්න කිසිම දෙයක් නැහැ. දැන් ඉතිරි වෙලා ඊට පස්සේ පීටර් බස් හෝල්ඩ් එකේ මම මොස් ඩොනෙස් වල තියෙනවා පීටර් කියා බස් හෝල්ඩ් එක. ඒ බස් හෝල්ඩ් එකේ කරන්න කිසි දෙයක් නැහැ. භාෂාවක් දන්නේ යන්න තැනක් නැහැ. කිසිම තානායකම නවතැන් පොලකට ගන්නෑ. සීතලයි. ඊට පස්සේ මම බස් හෝල්ඩ් එකේ කෙරවලකට වෙලා මගේ ජැකට්ටුව පොරවගෙන මම ඉඳගෙන හිටියා. ඊට පස්සේ රෑවෙන්න වෙන්න සෙනඟ පොඩ්ඩක් අඩු වුණා. ඊට පස්සේ හතහමාරට ඉස්සර එම බස් හෝල්ඩ් එකේ ඉන්න ටයිම් කීපර් මල් ළඟට ආවා. ඇවිල්ලා මගේ විස්තරය ඇහුවා. මං ඊට පස්සේ යාට මගේ Google Translate එක හරහා මං යාට
මගේ කතාව කියන්න මං ගොඩාක් උත්සාහ කරා. ඊට පස්සේ ආයේ කතාව ඇහුවා, අහලා මං කිව්වා මම මේ රටට ආවා, මේ මෙහෙම වගේ කැම්ප් හෙල්ප තියෙනවා කියලා ආවා. නමුත් අපිව ඉදිරි ආරක්ෂක වළල්ලෙන් ඉස්සරහට දැම්මා. ඊට පස්සේ අපි මේ මෙතනින් ඉදිරි ආරක්ෂක වළල්ලෙන් පැනලා ආවා. මට දැන් ඉතිරි වෙලා තියෙන්නේ මේක රතු කුරුස සම්බන්ධ වෙලා ලංකාවට යන්න කියන එක මං එයාට තේරුම් කරලා දුන්නා. ඊට පස්සේ එයා කිව්වා දැන් සීතලයි, වාට ඉන්න තැනක් නැහැ, වා මෙතන ඉන්න එපා, කොහෙට හරි යන්න ගමන්. කො මට යන්න භූමියක් කොහෙවත් තැනක් නැහැ, මම මෙතන ඉලි වෙනකන් ඉඳලා උදේට මොකක්ද මං ගන්න තීරණය කියලා මම බල්ලා. ඊට පස්සේ මෙයා මට ඉන්න තැනක් හදලා දීලා, කෑම කණ්ඩායම් මන් දීලා, පහුවදා උදේ 9ට තමයි ඩොනෙක්ස් වල රෙඩ් කෝස් එක ඕපන් වෙනවා කියලා තිබ්බේ. ඊට පස්සේ මං 23 වෙනිදා උදේ පාන්දර 9 වෙද්දී එතනට ගියා ඩොනෙක්ස් රෙඩ් කෝස් එකට. ගිහිල්ලා සියලුම දේ මං ඒ වෙද්දි මගේ සහෝදරයාත් මං සහෝදරයාට දන්වලා තිබ්බේ. සහෝදරයා ලංකාවේ රෙඩ් කෝස් එක ගිහිල්ලා එතන කපිල මහත්තයා කියලා ඉන්නවා. එහෙම ඕ ලංකාවේ මගේ සහෝදරයා ඒ වෙද්දි හිටියේ, දැන්ට නාවික හමුදාවේ ඉන්නේ. එයා එතකොට ගිහිල්ලා ශ්‍රී ලංකා රතු කුරුසේ ඉන්නවා කපිල මහත්තයා කියලා එයා හරහා එතන රෙඩ් කෝස් එකට කතා කරා. නමුත් ඒ රෙඩ් කෝස් එකෙන් කිව්වේ අපිට කෙලිම ලීගලිව ආව මේ විදිහට යවා ගන්න විදිහක් නැහැ, ඔයාව පොලිසියට බාර දෙන්න ඕනේ කියලා කිව්වා. ඊට පස්සේ එයා එයාලමාව එතනින් කෙලිම බාර දුන්න. එතන ඉන්නවා ඩොනෙක්ස් වල පොලිස් කාන්තාව පමණයි එතන ඉන්නේ. නිකන් එතන පොලිස් කොමිෂන් සභාවක් වගේ සිවිල් ඉන්න තියෙන්නේ, නිකන් ඒ වගේ ලොකු හෙඩ් කෝටර්ස් එකක්. එතනට බාර දුන්නා. එතන මැඩම් මාව විස්තර ඇහුවා. මම කිව්වා ලංකාවේ අපි මේ විදිහට යුද්ධ කරලා මේ යුද්ධය අවසාන වෙලා අපි මැරි කරලා දරුවෝ හදලා දරුවෙක් මේ සතුටින් මේ විදිහට ජීවත් වෙලා ඉද්දි මෙයාලා අපිට බොරු අවුරුද්දක මේ වගේ කෙටි කාලයක් තුළදී මේ වගේ වරප්‍රසාද දෙනවා, ඉහළ වැටුප් දෙනවා, මේ වගේ බොරු ප්‍රචාර දීලා මේ විදිහට අපි මට මේ ලංකාවෙන් දුන්න ඇග්‍රිමන්ට් එකක් වගේ වෙළඳ දැන්වීම එකක්, ඒකේ තිබ්බේ කෙලින්ම රුසියන් වල කැම්ප් ෆෙල්ප යන්න තියෙන්නේ, මෙච්චර මුදලක් මේ රූබල් හැදෙනවා කියලා. ඊට පස්සේ මම ඒක ඒ පොලිසි මූලස්ථාන දාලා ඒක චෙක් කරා. බලද්දී එම මේ දැන්වීමත් මෙම මේ ජාවාරංකාරයෝ විසින් සදපු එකක් කියලා අපිට එහෙදි ඔප්පු වුණා. ඊට පස්සේ මම ඒ මැඩම්ට ඇත්ත කතාව කිව්වා. මම මෙහෙම පැනලා මට දැයිය බෝඩරේ ක්‍රොස් කරලා මගේ ඊට පස්සේ යන්න ඕනේ එම්බසියට කියලා. ඊට පස්සේ මම එම්බසියේ රුසියන් තානාධිපති කාර්යාලයේ ඉන්නවා ලංකාවේ අමිල මහත්තයා කියලා. ඒ මහත්තයා රෑටත් මට කතා කරලා අහනවා දැන් කොහෙද ඉන්නේ, මොකද උනේ කිය කිය. ඊට පස්සේ මම ඒ මහත්තයාට විස්තර සියලුම විස්තරය කිව්වා, මේකයි වෙලා තියෙන්නේ මේකයි කියලා. එතකොට මගේ පාස්පෝර්ට් එක වෙනුවට මගේ සහෝදරයා මෙහෙන් ලිඛිතව ඉල්ලීමක් කරොත් මට පාස්පෝර්ට් එක වෙනුවට පාස්පෝර්ට් එක නැති වුණා කියලා පාස්පෝර්ට් එකක් සාදා ගැනීමට පුළුවන් කියලා මට එහෙන් දැනුවත් කිරීමක් කරා. ඊට පස්සේ මම ඒ අනුව මගේ සහෝදරයාට ගිහිල්ලා ආරක්ෂක අර අමාත්‍යාංශය හරහා එයාට ලියුමක් ඉදිරිපත් කරලා මට පාස්පෝර්ට් එක මේ සාදා ගැනීමට අවශ්‍යයි කියලා රසියන් තානාධිපතිතුමා මේකට ඉල්ලීමක් කරන්න කිව්වා. එතකොට ඒක ඉල්ලීමක් කරලා මාව ඊට පස්සේ එතන පොලිසිය ඉන්න කට්ටිය ඒ ලියුම අනුව මාව පීටර් කියලා තියෙනවා බස් හෝල්ඩ් එකක් ඩොනෙක්ස් වල, ඒ බස් හෝල්ඩ් එකට ගිහින් දැම්මා. නමුත් එතනින්වත් මාව බාරගන්න බෑ කිව්වා. කියන්නේ බෝඩර් ක්‍රොස් කරලා පාස්පෝර්ට් එකක් නැතුව යන්න විදිහක් නැහැ කිව්වා. ඊට පස්සේ මන් නැවත මං අසරණ වුණා. එතකොට පොලිසිය කට්ටියත් මගේ වගකීම ගන්නෑ. මොකද එතන ඩොනෙස් නගරේ නිසා එතන ඉන්නේ රසියන් සහ යුක්රේනියන් කලවම් ගොඩක් කට්ටිය ඉන්නේ. පාරවල් වල නිකන් රැට සැරිසරුවොත් වෙඩි තියලා මරලා දාන සයිස් එකට තමයි ඉන්නේ. ඊට පස්සේ මට යන්න තැන කිසිම දෙයක් නැහැ. ඊට පස්සේ මම එතන සාමාන්‍යයෙන් අපිට මිනිස්සෙක් එක මිනිස්සෙක් කතා කරද්දී තේරෙනවා මිනිස්සෙක් හඳුනා ගත්තාම මේ මිනිස්සෙක්ට ප්‍රශ්නේ කිව්වොත් විසඳේ කියලා. ඊට පස්සේ එතන හිටියා අවුරුදු 35 කතර ලේඩි කෙනෙක්. මම ලේඩිට කිව්වා මට බෝඩර් එක තියෙන පැත්ත කොහෙද, මට ඒ බෝඩර් එකට යනවනම් මොන වගේද කොහොමද මම යන්න ඕනේ කියන එක මම එයාගෙන් පොඩි අවබෝධයක් ගත්තා. එතකොට ඒ අවබෝධයෙන් කිව්වේ වමට සහ දකුණට කිලෝමීටර් 10ක් තියෙනවා, බෝඩර් එක කොහොමවත් ක්‍රොස් කරන්න බෑ කියලා. මං කිව්වා මගේ මේ වේක අනුව මට ක්‍රොස් කරන්න පුළුවන්, මට වෙන දෙයක් ඉතුරු වෙලා නැහැ, මං කොහොමත් මට ලංකාවටමයි යන්න ඕනේ, මගේ මේමයි දැන් මං මෙහෙ ඉඳන් නැති වුණොත් මං යුද හමුදාවෙන් ගත්ත විශ්‍රාම වැටුප සහ සියලුම දේවල් මගේ ගෑනු දරුවන්ට නැති වෙනවා. ඒතොර මේ මිනිස්සු තවත් අගාධයට වැටෙනවා, මට ඒක නිසා මට ලංකාවට යන්න උදව් කරන්න මැඩම් කියලා මං සෑම දේ මේ මැඩම්ට කිව්වා. ඊට පස්සේ මැඩම් කිව්වා මේ විදිහට යන්න බෑ, අපි බලමු රසියන් තානාධිපති කාර්යාලයෙන් සීල් එක ගහලා ලියුමක් ගෙනත් එකයි යන් වාව යවා ගන්න පුළුවන්ද කියලා. ඊට පස්සේ මං මට කිව්වා මැඩම් කොහේ හරි ගිහිල්ලා එනං වා නැවතිලා හෙට උදේ එන්න කියලා. ඊට පස්සේ මට කිසිම දෙයක් යන්න නැති නිසා මම පොලිසිය බංකුවට එලා හෙට උදේ වෙනකන් ඉඳන් ඉන්නම් කිව්වා.
ඊට පස්සේ මැඩම් කිව්වා මෙතන වාට ඉන්න බෑ, මට සීතලයි මෙතන හිටලා. මේ රැට අපේ පොලිස් මුරකාවල් වගේ රැට විසිට් වෙනවා පොලිසියෙන් ආමියකෙන්. එතකොට ඔයා මොන රටකද කියලා දන්නේ නැති නිසා ඔයාට වෙඩි තියලා මරලා දාන්න පුළුවන්. ඒක නිසා ඔයා මේ මම ඔයාව ආරක්ෂා කරනවා කියලා. ඊටවල ඒ මැඩම් මාව එක්කන් ගිහිල්ලා ඒ මැඩම් ඉන්න මේ වේ කෝටස් එකක මාව තියාගෙන, ඊට පස්සේ මැඩම් මට ලිපිලේඛන මේ රසියන් තානාධිපති කාර්යාලය හරහා මට හදලා නැවත සීල් එක ගහලා ගෙන්නුවා. ඊට පස්සේ නැවතත් මම ඒ බස් වලට ගියාම ඒත් මාව මේ රටට එන්න මේ ඩොනෙක්ස් වල ඉඳන් මොස්කව වලට යන්න බෑ කිව්වා බෝඩර් ක්‍රොස් කරලා. ඊට පස්සේ මැඩම් කිව්වා දැන් කරන්න කිසිම දෙයක් නැහැ, මොකද කරන්නේ? මම කිව්වා මට යුක්‍රේනින් පැත්තට පණින්න උදව් කරන්න, අසර්බජා පැත්තෙන් හරි මං එහෙම වුණොත් මගේ ලංකාවට සරණාගතයෙක් හරි යන්න ඕනේ, මං ගියේ නැත්තම් මගේ දරුවෝ දෙන්න සහ බිරිඳ මේ උට වෙන තත්ත්වෙ මොකද්ද කියන එක මං හොඳාකාරවම දන්නවා, මට යන්න උදව් කරන්න කියලා මං ඒ මැඩම්ට බගෑපත් වුණා. ඊට පස්සේ මැඩම් කිව්වා මගේ මේ රාජකාරිය මම මේ වෙකට තියලා මං ඔයාලට උදව් කරනවා කියලා. මං කිව්වා එහෙනම් මැඩම් මට උදව් කරන්න, මට බෝඩරේ ළඟට ගිහින් දාන්න මම මැඩම් ගෙනාවා කියලා. කිසි කෙනෙක් මම මැඩම්ව තහවුරු කරන්නේ නැහැ, මම මොන જાතියකින් හරි බෝඩරේ 50ට 50 පණින්න උත්සාහ කරනවා කියලා. ඊට පස්සේ මැඩම් මාව බෝඩරේ ළඟට එක්කන් ආවා. ඊට පස්සේ මැඩම් කිව්වා මැඩම්ගේ රුසියන් ජාතික කාන්තාව ඩොනෙක්ස් වල ඉන්නේ. ඊට පස්සේ මම ඒ මැඩම් එක බෝඩරේ ළඟට ආවට පස්සේ මැඩම් මාව බෝඩරේ මං ඒ වෙද්දි වෙනම දැන් මං දන්නවා මම මිලිටරි ආමියෙක් බැඳිලා හිටියා කිව්වොත් මට බෝඩරෙන් කොස්සෙන්නේ නැහැ කියලා. මං ඒ අවස්ථාවේ මගේ හෘද සාක්ෂියට එකඟව මට බොරුවක් කියන්න සිද්ධ වුණා. මං ඒ අවස්ථාවේ රඟපෑමක් කරා, මං ඒ රටට ආව යාචිකයෙක්, කියන්නේ වැඩ කරන්න ආවා. මගේ බෑග් එකේ ට්‍රැවලින් බෑග් එකේ තිබ්බා, මගේ පාස්පෝර්ට් එක සහ සියලුම ලිපි ලේඛන එක තිබ්බේ. ඒ බෑග් එක දැන්ට අතුරුදහන් වෙලා තියෙනවා. ඊට ඒක නැති නිසා මම රසියෙන් ශ්‍රී ලංකා තානාධිපති කාර්යාලය හරහා මෙම ලිපිය හදාගෙන මගේ මව් රටට යන්න තමයි යන්නේ කියන එක තමයි මට දැන් බෝඩර් එකෙන් කියලා මට එතනින් පනින්න මම උත්සාහ කරේ. ඊට පස්සේ මම බෝඩර් එකෙන් ගොඩාක් මාව ප්‍රශ්න කරා. ඊට පස්සේ මේ ඒ වෙද්දි මගේ ෆෝන් එක මම සියලුම දේවල් ෆෝමැට් කරලා තිබ්බේ, යුද හමුදා ෆොටෝ සහ මගේ ශ්‍රී ලංකා යුද හමුදායේ ෆොටෝ සහ සියලුම දේවල් මම ඩිලීට් කරගෙන ඇවිල්ලා. මම ඒ ආකාරව මම දන්නවා රසියන් ෆෝන් වල ශ්‍රී ලංකන් Google Translate එක නැහැ, අපේ ෆෝන් එකක තිබ්බට. ඊට පස්සේ යාළුවා මගේ ඉංග්‍රීසි වලින්මයි ගොඩක් ප්‍රශ්න කරා පැය පහක විතර මම මිලිටරි ආමි කියලා. ඊට පස්සේ මං කිව්වා නෑ, මං ශ්‍රී ලංකා සිංහලම කියලා සිංහලම පමණයි කිව්වේ. එතකොට යාළුවට සාමාන්‍යයෙන් ඒක වදයක් අස හිතන නිසා යාළුවා මාව බෝඩර් එකෙන් එළියට දැම්මා. ඊට පස්සේ මං එතනින් ඊට පස්සේ මැඩම්ටත් ආචාර කරලා යාට මට ඇත්තරම කළ මේ සැලකුවේ මගේ ජීවිතේ බේරුවා යා. අදටත් මම එයාගේ ෆොටෝ එකක් ගෙදර ගිහිලා රාමු කරලා පිටියේ ගහලා තියෙන මේ වගේ මේ මිනිස්සෙක්. ඉතින් ඒක නිසා මම මැඩම්ටත් ආචාර කළා. මම මොස්කව් බස් එකෙන් නැගලා ජන අප්‍රේල් පළවෙනිදා උදේ ආවා මොස්කව් වලට. එතකොට අමිල මහත්තයා සැරෙන් සැරේ මට කතා කරලා ඇහුවා කොහෙද කොහෙද ඉන්නේ කියලා, තානාධිපති කාර්යාලේ ඉන්න. ඊට පස්සේ අමිල මහත්තයා මට එතනට මොස්කව් වලට වාහනයක් කියලා තිබ්බා තානාධිපති කාර්යාලයට යන්න. ඊට පස්සේ තානාධිපතිතුමේ සහ සියලුම දෙනා මගේ මේ වේක කතාව සම්පූර්ණ. එතකොට මං පැන්න දා ඉඳලා හිටියා තානාධිපතිතුමිය. එතකොට ඒ සියලුම දෙනා මට මේ අනුව මේ කළා. වාට දැන් මං කිව්වා මගේ ලංකාවට යන්න මට මම උදව් ගන්න මම මේ හොර වංචාවක් කළා නෙමෙයි, මං ඇත්තටම මේ මෙහෙම අසරණ වෙලා ඉන්නේ කියන දේ ඒ කඩුලවල තේරුම් කරලා දුන්නා සර්. ඊට පස්සේ ඒගොල්ලෝ මට කිව්වා ඔයාලට ටිකට් එකක් දාගන්න පුළුවන් හැකියාවක් තියෙනවද කියලා. මම ඒතර මගේ සහෝදරයාට කතා කරලා ඔන්ලයින් මං ටිකට් එකක් බුකින් කරගත්තා. ටිකට් එකක් මේ බුකින් කරගෙන එදාම රෑ 12:50ට තිබ්බා ෆ්ලයිට් එක. ඊට පස්සේ මට එම රටේදී බුද්ධදාස කියලා සර් කෙනෙක් හිටියා. ඒ සර් ශ්‍රී ලංකන් වල ඉන්නේ කෙනෙක්. එයා ඒ රටේ තමයි දැන් පදිංචි වෙලා ඉන්නේ. එයා මට ඇත්තටම මට ඇඳන් එන්න සහ ඇඳුමක්වත් කිසිම දෙයක් තිබ්බේ නැහැ. මම පරණ බොටම් කෑල්ලක් සහ මේ එකක් දා ටී-ෂර්ට් කෑල්ලක් දාගෙන තමයි හිටියේ. එතකොට මට ෆ්ලයිට් එකේ සාමාන්‍ය ඇඳන් එන්න පුළුවන් ඇඳුමක් නෙමෙයි මල් ළඟ තිබ්බේ. දවස් ගාණක් ඒක ඇඳලා ඊට පස්සේ මම මල්ලිට කියලා සල්ලි නැවත දාගෙන ඇඳුමක් ගන්න යද්දී බුද්ධදාස කියලා මහත්තයෙක් හිටියා ලංකාවේ. ඒ මහත්තයා තමයි සියලුම ඇඳුම් සහ බෑග් එක පවා ගෙනල්ලා මට නෑ තානාධිපති කාර්යාල නෙමෙයි සර්, එයා එහෙ ඉන්නේ පදිංචි වෙලා. තානාධිපති කාර්යාලයට ඇවිල්ලා තිබ්බා වැඩක් කරගන්න. ඊට පස්සේ කොහොම හරි මං ඉඳන් ඉන්නවා දැකලා කතාව මගේ අහලා එයා තමා සියලුම සපත්තු දෙකේ පවා ඉඳලා සියලුම දේවල් මට ගෙනල්ලා ලංකාවේ එයාපෝර්ට් අපේ එයාපෝර්ට් එක වගේ නෙමෙයි එයාපෝර්ට් එක ලොකු නිසා එයාම එයාපෝර්ට් එකට ගෙනල්ලා එයාට එන්න පුළුවන් අන්තිම අවස්ථාව වෙනකනුත් ඉඳලා මම ෆ්ලයිට් එකට නැගලා කෝල් එකක් දීලා ඕකේ කිව්වට තමයි මහත්තයා වුණත් ගෙදර ගියේ. ඉතින් ඒ වගේ ගොඩාක් මට උදව් කරා රසියන් එම්බසියෙන් සහ මට සැම්මුණු සෑම දෙනාම. ඊට පස්සේ මං දෙවනිදා
ඇවිල්ල ඇතර මට ඇවත් මට සෑහෙන ජනමාධ්‍යවලින් මට කතා කරා මේ ප්‍රශ්නේ මේක මේ විදිහට ඇත්තටම මට ඒ වෙලාවේ තිබ්බේ ගොඩාක්ම තිබ්බේ අවස්ථාවය මං ගොඩක් මෙන්ට මේ මානසිකව සහ ගොඩක් පීඩනයක මෙහා වෙලා හිටියේ මං You're watching the Life Traveler Channel.